ල සේරම් සු දවසක් ඉතින් ල සාදර ිින් ටක්ෂන් චලට ඉතින් අප ගවර ලැවල් ටවරලින් කතාගර කොහොමද වියක කදාගන්න සහ රව්ට එකක් මගින් කොහොමද වියක කෝල් කරගන්න කියලා. ඉති ම හිතනවාලට දලා අබෝධයක් කෙන්නෙති කියලා කොහොමද වියක කදාගන්න වගේ රව් එකක් කරහ වියක කෝල් කරගන්න ම පොජෙට් එක ඔපන් කරගන්න විශල ස්ටිය කෝඩ් වලින් අප ටස් කැප් කියන පොජේ එක හරි ඔලට පේන ඇති අපි බියව එකක් හදාගත්ත ගේවර ටවරලෙ වියස් කේපයක් හදාගත්ත බෞද්ස් කන බිය එක වගේම කටක් ඇස් කියෙන් තව එක වියස් කැනස් නෝමල් HTML ෆල් නැතම් PHP ෆල්ස් මෙන්න මෙව තම ෆ්‍රන්ටන් එක යුසර පේන දේව ෆ්‍රන්ටන්් එකේ ද යුසර පේන මෙන්න මේ වියස් කෙන දේව හරි මෙහම ඉතන් මොකක්ද මේ කන්ට්‍රෝලර් එකක් කියන්න කන්ට්‍රෝලර් එකක් කිය නැත්තර මෙහෙමයි අපි වියවක කරන යම් දෙයක් බැක්ග්‍රවන්් එකේදී එයා සිද්ධ කරන ඇතම් බැක්ග්‍රවන්් එකගේ ප්‍රොසෙස් කරන මෙන්න මේ කන්ට්‍රෝලර් එකක් කරහා ඉතන්න මට ඕන ඩේට ටිකක් ගන්න කියලා ඩේටබේස් එක මම කියන මෙන්න මේ බට්න එක ප්‍රෙස් කරහම මෙන්න මේ කන්ට්‍රෝලර් එකට ගිහිල්ලා ඒ කන්ට්‍රෝලර් එක හරහා මමට මතක ඇති ෆස් ටඩියෝකෙද කිව්වා මොඩල් විය කන්ට්‍රෝලර් කියෙන ආර්ටෙක්ෂර එකට අනුව තමා මේ ලැරවල් කියන එක දුවන්න කියලා වලට මතක ඇති තවදයක් කිව්වා කන්ට්‍රෝලර් එකයි මොඩල් එකයි තමා ඉන්ට්‍රගේට් න්න පුළා මොඩල් එකට පුළුවන් ඩේටබේස් එකත් එක ඉන්ට්‍රගේට් මොඩල්ලෙක් කරන්න ඩේටබේස් එකෙන් ඩේට අරගෙන කන්ට්‍රෝලර් එකට පාස් කරලා කන්ට්‍රෝලර් එක පුළුවන් කන්ට්‍රෝලර් එකට පුළුවන් වීව එකට අන්න ගත්ත ඩේට ටික පාස් කරන්න ආපහු මෙන්න මේ වගේ වීව එකට ඩේට ටික දෙන්න පුළුවන් ඒ වගේ බැග්‍රවන්් ටාස් කරන නැතම් එසින් ටාස් කරන දෙයක් තම මෙන්න මේ කන්ට්‍රෝලරය කියන්න හොඳයි කියවර ටවරෝලස් කීපේදි මගේ ප්‍රශ්න වගේ කර තිබ සමහර ම වරද උත්තර දෙන්න ඇයි අපි මේ ලැරවල් යස් කරන්න POPHP නැතුව හොඳයි මොකක්ද මේ POPHP ලා ලැරවල් වලයි තියෙන වෙනස්කම් හොඳයි මෙහමතන් ඔයා ටික කාලෙක කලින් PHP වලින් නැතන් දැනටමත් කට්ටේ කරනවා PHP වලින් වෙබ්බඩ නැතම් වෙබ්බඩවයක් ඔය හදන්න ඕන වෙබ්සයිට්යක් ඔයාට හදාගන්න ඕන ඔයා ගොඩක් මහන්සියෙන්ට ඕන හාඩ් කෝඩ් කරන්න ඕන ඒ වගේ දේවල් හොඳයි මෙන්න මේ PHP ෆ්‍රේම්වර්ක් එකක් කියන්නේ PHP ලැන්වේජ් එකෙන්ම හදපු අපේ වැඩ පහසු කරන්න නැත්තන් ඩේටබේස් ඉන්සර්ෂන් නැත්තම් වියස් රිට නැතම් යුසර පෙන්න්න ෆ්‍රන්ටන්් එක ඩිසයිනින් ඒ වගේ දේවල් ගොඩක් පහසු කරගන්න නැත ඔතන්ටිකේෂන් පැත්ත අරදන්න ඇති ඔතන්ටිකේෂන් ගොඩක් සිකරට පැත්ත ගොඩක් වැදගත්තනවා ඒ වගේ දේවල් ගොඩක් සියක සිකුව කරලා හදපු ගොඩක් මේ අපේ වැඩ ටික පහසු කරලා හදපු PHP ලැන්වේජ් එකෙන්ම හදපු ෆ්‍රේම්වර්ක් නැතම් සොෆ්ටවයාර් සෙට් එක එකතුවක් තම මේ ලැරවල් කියලා කියන්න අපිට පුළුවන් ලේසි ලේසි කම්පනන්ට් යස් කරලා අපේ වෙබ්සයිට් එක ගොඩක් පහසුවෙන් හදාගන්න හොඳයි තව කෙනෙක් අහලා තිබ්බා අපිට මේ ඩේටබේස් ඉන්සර්ට් query යස් කරන්න බැයිද කියලා මේ ලැරවල් කියන ලැන්වේජ් නැතම් ෆ්‍රේම්වර්ක් එක යස් කරන්න බැරි නෑ අපිට මොඩල් එකක් කරා ඩේටබේස් query යස් කරන්න පුළුවන් ඒකට වෙනම ක්ලාස් සස් ඇඩ් කරන්න තියෙනවා මම ඉස්සරහට කතා කරනවා කොහොමද ඉන්සර්ට් query update query delete query ගහගන්න කියලා ඉතින් ලැරවල් කෙනෙේ අපට ගොඩක් ලේසින් දීල තින අප ඉන්සර් ඩිලිට අප්ේ කුවරි හඩ න්න ය අපට මෙතටස් දීල තියෙනවා අපට තියන්නේ මෙතට සියස් කරන්න එතන ම විසරට කතාගන්න කොමද අපි ඩේට බේස එකන් ගඩඳුන් කරද ඒ වැඩි කරගන්න කියලා හොඳ අපේ මාත්‍රක ඕනේ අද කන්ට්‍රෝලර එකක් කොමද හදාගන්න වගේම කන්ට්‍රෝලර එකින් මොනවාද කරන්න කියලා අපි මුලින්ම කන්ට්‍රෝලර එකක් හදාගම් මම කරන්න මුලින්ම අපේ ප්‍රජෙක්් එක ඔපන් කරගන්න වෙබ්සයිට් එක පටසන් සව් යාලෝ මේක වැල දැනටමත් දන්නවා ලෝකල් හෝස්ට 8000 හඳයි අපේ ප්‍රජෙක්් එක ඔපන් ඊට පස්සේ මම අලුතෙන් ටර්මිනල් එක ඔපන් කරගන්න ඔයාලා මේ විෂුවල් ස්ටුඩියෝ කෝඩ්ල මේ ටර්මිනල් එක ඔපන් කරගන්න දන්න තමයි මට තියෙන්නේ view කියන ටැබ් එකට ගිහිල්ලා integrated terminal කියන බටන් එක ප්‍රෙස් කරන්න ඊට පස්සේ මම කරන්න මෙන්න මෙතනින් plus sign එක ක්ලික් කරලා තව powershell එකක් ගන්නවා එතන මම ගහනවා මම දැන් මුලින්ම controller එකක් හදාගන්න යන්නේ හොඳට බලාගන්න command එක php artisan make controller මම මේකට දෙන්න front end නැත්නම් capital F අපි දෙමු front end controller front end controller කියලා නම දෙනවා sorry මම ඉස්සලා front end controller එක හදාගන්න මම වෙන controller එකක් දෙන්න pages controller කියලා දෙමු අපි pages controller ඔට පේන ඇති පේජස් කන්ටෝලර් කියන එක මෙන්න මෙතන කන්ටෝලර් කියට සක්සස්කූල කියලා මැසේජ් එකක් කාව හොඳ ඔයාගේ කන්ටෝලර් එක හැදුනවා දැම කන්ටෝලර් කොහයිද ස්ටෝවෙන් යන්න ඔයාගේ ප්‍රොජෙක්් ෆෝල්ඩ එක තියෙන ඇප් කියලා තාව ෆෝල්ඩ එකක් තියෙන මෙන්න මෙතන ඇප් කියන ෆෝල්ඩ එක
HTTP කියන ෆෝල්ඩ එක ඇතුළ තියෙනවා කන්ට්‍රෝලර්ස් කියලා කන්ට්‍රෝලර්ස් කියලා තව ෆෝල්ඩ එක කන්ට්‍රෝලර්ස් කියලා තව ෆෝල්ඩ එක මෙතන රිෆ්‍රෙෂ් කරන්න අපම වෙනවා කන්ට්‍රෝලර්ස් කියන එක ඔයාලට පේන වැඩි pages controller කියන controller එක මෙන්න මේ විදිහට හැදිලා තියෙනවා අපි දැන් මෙතන ගැවේ pages controller කියලා pages controller කියන controller එක හැදිලා තියෙනවා අපිට දැන් පුළුවන් අපි දැන් කෙලින්ම route එකෙන් view කරගන්න ඔයාලට මතක ඇති about us කියන එකයි contact us කියන views දෙක අපි view කරගත්තේ නැත්නම් user පෙන්න ගත්තේ මෙන්න මේ routes කියන folder එකේ තියෙන web.php එක හරහා මෙන්න මෙයාට කිව්වා මෙන්න මේ පාත් එකට user ගියපුවාම view එක මෙන්න මේ about us කියන view එක එළියට return කරලා පෙන්වන්න කියලා. නැත්තම් ඔයාලා පේනවා ඇති මම මෙතන යන්නම් ආපහු about කියන page එකට about කියන page එකට යන්නම්. ඊට පස්සේ හොඳයි මම කරන්නේ මෙන්න මේ about කියන page එක ආපහු view කරගෙන පෙන්වනවා. ප්‍රශ්නයක් නැහැ. ඒක view වෙනවා. නැත්තම් contact කියන page එකත් එහෙම තමයි. ටෙක්ස්ටෝනල් එකේ කන්ටැක්ට් පේජ් කෙනෙක් view වුණා. ඒ view කරන්නේ මෙන්න මේ route කෙනෙක් හරහා. හොඳයි. මම මෙහෙම කරන්න මේ view එකම මම අපේ දැන් හදපු pages controller එක හරහා view කරගන්න try එකක් දෙන්න. හොඳයි. මම මෙතනින් යනවා pages controller කියන අපි දැන් හදපු controller එකට. ඒක ඔයා තියෙන තැන දන්නේ නැත්නම් අපව මම කියන්න. අපි දැන් මෙතනින් හදපු view එක ඔයාලට පේනවා ඇති. මෙන්න මෙතන pages controller කියන එකක් හදුවා මම. app කියන ෆෝල්ඩර් එකේ http කියන ෆෝල්ඩර් එකේ තියෙනවා controllers කියලා sub folder එක. ඒක ඇතුළේ තමයි අපි හදපු pages controller කියන එක තියෙන්නේ. මම මෙතන හදනවා public function index about. මේක ඕනම නමක් වෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. method එකේ නම ඕනම නමක් වෙන්න පුළුවන්. මම කරන්නේ මෙන්න මේ about us කියලාම දෙන්නම්. about us කියන page එක userට return කරගන්න පුළුවන් වෙන function එකක් හදන්න හදන. ඒකයි මම index about us කියලා දුන්නේ. ඊට පස්සේ මම මෙතන දානවා return අපි අර view එකේම දාපු නැත්තම් මම මේකම copy කරලා මෙතනින් දාන්න about us කියන view එක return කරන්න මම මේකම මෙතනින් copy කරලා දාන්න මෙන්න මේ function එක call කරාම එයා කරන්නේ return කරනවා මොකද function එක අපි කතා කරාම මේක ඇතුලේ තියෙන දේ execute වෙන හැම වෙලේම ඔයාලා ඕනම program language එක දන්නවා ඇති function එකකට කොහේ හරි main method එක හරි කොහේ හරි call කරාම මේක ඇතුලේ තියෙන දේ තමයි execute වෙන්නේ ඒ වගේම මම contact කියන එකටත් හදාගන්නම් මෙතනින් function එකක් public function අර අපි ඒක පස්සේ හදමු මේක අපි දැන් බලමු මෙන්න මේ හදාගත්තු function එක මෙන්න මේ route එක නැත්තම් about කියන route එකට යද්දි කොහමද call කරගන්නේ කියලා මුලින්ම මම මෙන්න මේ set එකම delete කරලා දාන්න මම ඊට පස්සේ මෙන්න මෙතන යටට යන්න මෙතන දාන්න route get type එකක් හැබැයි මොකද අපි data ටිකක් කොහටවත් යවන්න ඒක නේද මේක get ඊට පස්සේ මොකද route එක about route එකේ නම about නැත්නම් මේ user මෙන්න මේ route එකට ගිහපහම තමයි මේ function එකේ මෙන්න මේ method එක execute වෙන්න ඕන. හරි ඊට පස්සේ මෙන්න මෙතන quotes දෙකක් දාගන්න. නැත්නම් උද්ධృత කමා දෙකක් දාගන්න. හරි මට සිංහලෙන් නම් කියන්න දෙන්නේ නැහැ. ඊට පස්සේ මම මෙතන දානවා අපේ controller එකේ නම. මෙතන දාන්න pages controller p capital c capital controller case sensitive ප්‍රශ්නයක් නැහැ. pages controller එකේ තියෙන මොන method එකද මෙන්න මේ pages controller එකේ තියෙන මොන method එකද කියලා අපි දෙන්න ඕන index about us මම මේක copy කරගන්නම් මෙන්න මේ @sign එකෙන් තමයි අපි method එකක් එයාට කියන්නේ නැත්නම් @ කියන annotation එකෙන් තමයි අපි method එකක් කියන්නේ මෙන්න මේ pages controller එකේ තියෙන index about us කියන method එක මම call කරන්න ඕනේ මෙන්න මේ route එකට user කෙනෙක් ගියපුවාම හරි දැන් මම මේක run කරගෙන බලන්න අර output එක මේයිද කියලා නේද අපි බලමු about හරි ඔයාලට පේනවා ඇති textonlk about page කියලා අර output එකම අපිට userට පෙන්වනවා මම ඒ වගේම තව controller එකක් නැතනම් method එකක් හදන්නම් අපේ මෙන්න මේ resources කියන එකට යන්නම් ඒකේ තියෙන contact us කියන view එකත් එළියට return කරන්න පුළුවන් වෙන මම මේකම copy කරන්නම් පල්ලෙහාට index about us නෙවෙයි index contact index contact us කියන method එක මම මෙතන මොන view එකද return කරන්නේ contact us කියන view එක contact us කියන view එක තමයි return කරන්නේ මෙන්න මේ method එක call කරාම මම මේකත් මේ විදිහටම හදා ගන්න දැනට අපේ contacts කියලා තියෙන්නේ ඒක මම delete කර දාන්න route get contact කියන පැරා නැත්නම් contact කියන route එකට user කෙනෙක් ගියපුවාම නැත්නම් contact කියන address එකට කවුරු හරි ගියපුවාම නැත්නම් address bar එකේ අපේ website එකේ නම් /contact කියලා ගහලා ගියපුවාම මෙන්න මේ
කන්ට්‍රලර් එකේ තියෙන පේජස් කන්ට්‍රෝලර් එකේ තියෙන මොන මෙතඩ් එකද අපි දැන් හැදුව මෙතඩ් එක මෙන්න මේ ඉන්ඩෙක් කොන්ටක් ටස් කියන මෙතඩ් එකට කතා කරන්න ඕන හැ හරි දැන් අපි එකත් රන් කරන බලමු මෙතන ගන්න කොන්ටක් කියලා කොන්ටක් හරි වලට පේනවා ඇති ඒකත් ඒ විදිහම සාර්ථකව අපි හදාගත්ත නැත්නම් මේ පේජ් එකත් සාර්ථකව යූසර් පෙන්නවා හොඳයි ඔයාලට දැන් තේරෙන්න ඇති මොකද්ද මේ කන්ට්‍රෝලර් එකක් කියන්නේ කොහොමද කන්ට්‍රෝලර් එකක් හදාගන්නේ ඒ වගේ දේවල් කිහිපයක් අපි ඉස්සරහට කතා කරනවා කොහොමද මේ කන්ට්‍රෝලර් එකක් කරා තව යම් යම් දේවල් සිද්ධ කරගන්නේ කියලා හොඳයි එහෙනම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න TechZone එක ඉතින් ඊළඟ වීඩියෝ එකදී හම්බවමු කලසෙටම සුබ දවසක් good luck